තමයි විශ්වවිද්‍යාල සිසුන්ගේ ආකල්ප වෙනස් කිරීම සඳහා පුද්ගලවාදී චර්යා රටා පිළිබඳ ඒකාකෘතින් වල බලපෑම කියන එක. මේ ඒකාකෘති ගැන කතා කරනකොට මේ අදින සඳහා සහභාගී වෙච්ච සිසුන් ප්‍රකාශ කරපු දෙයක් තමයි වෙළඳ දැනීම වලින් දිගින් දිගටම අනිකුත් පුද්ගලයන්ව පහතට හෙලා දමා කටයුතු කිරීමේ මානසිකත්වයක් ප්‍රවර්ධනය කරන මේ පුද්ගලවාදී චර්යා රටාවන් නිරූපණය කරන ඒකාකෘති වෙළඳ දැනීම වලින් දිගින් දිගටම නිරූපණය කිරීම යාම තුලින් ඒ ඒකාකෘතියේ සමාජගත වෙලා සමාජයේ සාමාන්‍ය දෙයක් බවට පත් වෙලා සමාජයේ මිනිසුනුත් හරි වැරද්ද සොයා බැලීමකින් තොරව එවැනි ඒකාකෘති අනුකරණය කිරීමට දැඩි පෙළඹීමක් දක්වන්න පුළුවන්. මගේ ඍණාත්මක බලපෑමක් කෙලවෙන්න පුළුවන් කියන මතවාදය ගොඩක් සිසුන්ගේ ආකල්ප තුළ ගැබ්බෙලා තිබ්බා. නමුත් මෙම අධිනය සඳහා සහභාගී වෙච්ච ඇතැම් සිසුන් ප්‍රකාශ කරපු දෙයක් තමයි තමන්ගේ පෞද්ගලික අරමුණු ඉටු කර ගැනීමට යාමේදී ඇතැම් අවස්ථාවලදී පුද්ගලවාදී විදිහට සිතලත් කටයුතු කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා මේ වගේ ඒකාකෘති වෙළඳ දැනීම තුළදී උවත් ප්‍රවර්ධනය කිරීම පිළිබඳව සමහර සුළුතර ප්‍රමාණයක් මේ පිළිබඳව ධනාත්මක ආකල්පයක් තමයි දරුවේ. ඊළඟ උපතේමාව තමයි විශ්වවිද්‍යාල සිසුන්ගේ ආකල්ප වෙනස් කිරීම සඳහා සාමූහික චර්යා රටා පිළිබඳ ඒකාකෘතින් වල බලපෑම කියන එක. මේ ඒකාකෘති ගැන කතා කරොත් එහෙම මෙම අධ්‍යයනය සඳහා සහභාගී වෙච්ච ප්‍රතිචාරකයන් 24 දෙනාම ධනාත්මක ආකල්පයක් තමයි දරුවේ. ඕන් ප්‍රකාශ කරපු දෙයක් තමයි මේ වගේ ඒකාකෘති සාමූහික චර්යා රටා ප්‍රවර්ධනය කරන ඒකාකෘති වලින් සමාජ ඒකාබද්ධතාවය වර්ධනය කරනවා. සමාජයේ පුද්ගලයන් අතර හොඳ අන්තර්පුද්ගල සම්බන්ධතාවයන් වර්ධනය කරනවා. සමාජයට යහපත් ආදර්ශයක් ලබා දෙනවා. මේ නිසා මෙවැනි හේතු නිසා මේ වගේ සාමූහික චර්යා රටා ප්‍රවර්ධනය කරන ඒකාකෘති දිගින් දිගටම වෙළඳ දැනීම් තුළදී ප්‍රවර්ධනය කරන්න ඕනේ කියන මතය ඔවුන්ගේ ආකල්ප තුළ ගැබ්බෙලා තිබා. ඔවුන්ගේ දරු පරපුරටත් මේ අතීත සාම්ප්‍රදායික ඇඳුම් විලාසිතාන් පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගැනීමට මෙවැනි ඒකාකෘති ගොඩක් ඉවහල් වෙනවා කියන මතය ගොඩක් සිසුන්ගේ ආකල්ප තුළ ගැබ්බෙලා තිබ්බා. Excuse me sir. Excuse me sir. හරි ස්තුතියි සචිනි. ඔයාලට මම ඇහෙනව නේද? සර් මගේ ප්‍රසන්ටේෂන් එක පේන්නේ නැතුව ගියා සර්. ඇහුන්නේ නැහැ. සර් ස්ක්‍රීන් එකේ පේන්නේ නැතුව ගියා එක පාටම. ස්ක්‍රීන් එක පේන්නේ නැතුව ගියා. සර් ප්‍රසන්ටේෂන් එක ස්ක්‍රීන් එකේ පේන්නේ නැහැ. හරි. තව ඉවර නැහැ ඒක. එන්නේ තව විනාඩි දෙකක් තියෙනවා කියලා අපිට අනවුන්ස් කරනවා. ඉතින් ටක් ගාලා ඉවර කරන්න. සර් ස්ක්‍රීන් එකේ පෙන්නන්නේ මේ ස්ක්‍රීන් එක පෙන්වන්නේ නැහැ කියලා කියනවා. පොඩ්ඩක් බලන්න. පොඩ්ඩක් ඉන්න සතියේ මෙතන අපේ නෙට්වර්ක් ගියා. මේ පොඩ්ඩක් ඔයාව රියෝනයිස් කරගන්න කයින්න පොඩ්ඩක්. සතියේ දැන් පේනවද ඔයාලට? සර් යන කමක් නැහැ සර් මම කරන්නම් එහෙම. ඔව් දැන් ඔහොම කරගෙන යන්න. ඊටු ටික සතියේ. ඊළඟ තේමාව තමයි විශ්වවිද්‍යාල ශිෂ්‍ය ප්‍රජාවගේ ආකල්ප වෙනස් කිරීම සඳහා නවීන පණේ ඇඳුම් පැළඳුම් පිළිබඳ ඒකාකෘතින් වල බලපෑම කියන තේමාව. ඒ යටතේ ගොඩක් සිසුන් ප්‍රකාශ කරපු දෙයක් තමයි ලංකාවේ සංස්කෘතියට අනන්‍ය වෙච්ච මේ නවීන ඇඳුම් පැළඳුම් අනුකරණය කිරීමට දැඩි පෙළඹීමක් දක්වනවා කියලා මෙහිදී මෙම අධ්‍යයනය තුළින් අවබෝධ වෙච්ච කාරණයක්. ඒ වගේම
ඇතැම් සිසුන් මේ ඒකාකෘතිය විවේචනයට ලක් කරව ඕන් කියපු දෙයක් තමයි තමන්ගේ ශාරීරිය අනවශ්‍ය විදියට නිරාවරණය වනසේ නිර්මාණය කළ තිබෙන මේ නවීන ඇඳුම් පැළඳුම් පිළිබඳ ඒකාකෘති වෙළඳැන්වීම් තුලින් නිරන්තරයෙන් ප්‍රවර්ධනය කිරීම හරහා ලංකාවේ සමාජයට සහ සංස්කෘතියට ඍණාත්මක තර්ජනයක් එමගින් එළවෙනවා කියන මතය ගොඩක් සිසුන්ගේ ආකල්ප තුළ ගැබ්බෙලා තිබ්බා. ඊළඟ ප්‍රධාන තේමාව තමයි විශ්වවිද්‍යාල සිසුන්ගේ ආකල්ප වෙනස් කිරීම සඳහා රූපවාහිනී වෙළඳැන්වීම් වලින් නිරූපණය කරන පෞල් සංස්ථාවේ භූමිකාවන් සහ කාර්යභාරයන් පිළිබඳ ඒකාකෘතින් වල බලපෑම කියන තේමාව. මේ තේමාව ගැන කතා කරනකොට මෙම අධ්‍යයනය සඳහා සහභාගී වෙච්ච ගොඩක් ශිෂ්‍යයන්ට සාපේක්ෂව ශිෂ්‍යාවන් ඍණාත්මක ආකල්පයක් තමයි පළ කරවුවේ. ඕන් කියපු දෙයක් තමයි වෙළඳැන්වීම් වලින් අනවශ්‍ය විදිහට නිවසේ කාර්යභාරයන් රැසක් කාන්තාව විසීම ඉටු කරන ආකාරය නිරූපණය කිරීමට යාම තුළින් මේ ඒකාකෘතියේ සමාජගත වෙලා සමාජයේ සිටින කාන්තාවට පෞල් සංස්ථාව තුළදී දැඩි පීඩනයක් සහ අසාධාරණකම් රැසකට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා කියන මතය. නමුත් මෙම අධ්‍යයනය සඳහා සහභාගී වෙච්ච ශිෂ්‍යයන් සාපේක්ෂව ගොඩක් ශිෂ්‍යයන් ඍජුව සහ වක්‍රව දරපු ආකල්පයක් තමයි පෞල් සංස්ථාවේ ගොඩක් කාර්ය කොටස් කාන්තාව සතු පැහැර හැරිය නොහැකි අනිවාර්ය වගකීම් කියලා. ඒ අනුව මෙම අධ්‍යයනය සඳහා සහභාගී වෙච්ච ගොඩක් ශිෂ්‍යයන් වෙළඳැන්වීම් තුළදී උවත් පවුලේ කාර්යභාරයන් රැසක් කාන්තාව විසින් ඉටු කරන ආකාරය නිරූපණය කිරීම පිළිබඳව ධනාත්මක ආකල්පයක් දරනවා කියලා මෙහිදී අවබෝධ වුණා. ඊළඟ තේමාව තමයි විශ්වවිද්‍යාල සිසුන්ගේ ආකල්ප වෙනස් කිරීම සඳහා වෙළඳැන්වීම් තුලින් නිරූපණය කරනු ලබන ස්ත්‍රී මූලික රැකියාව සහ පුරුෂ මූලික රැකියාව පිළිබඳ ඒකාකෘතින් වල බලපෑම කියන එක. මේ ඒකාකෘතිය ගැන කතා කරොත් මෙහිදීද මෙම අධ්‍යයනය සඳහා සහභාගී වෙච්ච ගොඩක් විශ්වවිද්‍යාල සිසුවියන් මෙම ඒකාකෘතිය ගැන ඍණාත්මක ආකල්පයක් පළ කරවුවේ. මේ ශිෂ්‍යයන් දරපු ආකල්පය තමයි මේ විදිහට වෙළඳැන්වීම් තුළදී උවත් ඒකාකෘතිකරණයට ලක්වෙච්ච රැකියාවන් ස්ත්‍රී පුරුෂ භේදය මත පදනම් වෙලා වර්ගීකරණය කිරීමට යාම තුළින් කාන්තාවට බාහිර සමාජය තුළදී තමන්ගේ දක්ෂතාවය සහ සුසුකම් මත පදනම් වෙලා ඉහළ වෘත්තීමය අවස්ථා කරා පිවිසීමට පවතින අවස්ථාව මගහැරී යනවා කියලා. නමුත් මෙම අධ්‍යයනය සඳහා සහභාගී වෙච්ච ගොඩක් සිසුන් මේ විදිහට වෙළඳැන්වීම් තුළදී උවත් ස්ත්‍රී පුරුෂ භේදය මත පදනම් වෙලා රැකියාවන් වර්ගීකරණය කිරීම පිළිබඳව ධනාත්මක ආකල්පයක් තමයි දැරුවේ. එහිදී ඔවුන් ඊට හේතු වශයෙන් පෙන්නලා දෙන්නේ කාන්තාව රැකියාව පදනම් කොටගෙන අධික ලෙස කාර්යබහුල වෙන්නට ගියොත් එහෙම පෞල් සංස්ථාව තුළදී කාන්තාවත්ෙන් ඉටු වෙන්න ඕන වගකීම් ඇයට මගහැරී යන්න පුළුවන් කියලා. ඒ විතරක් නෙමෙයි කාන්තා ප්‍රධානිය යටතේ සේවය කිරීමට සමහර පුරුෂ සේවකයන් ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි කාන්තාව ඉහළ විධායක ශ්‍රේණියේ රැකියාවක නිරත වෙනකොට ආයතනයේ කාර්යක්ෂමතාවයේ උදෙසා ඇයට තදබල තීන්දුව ගැනීමට අසිරු වීම නිසා ඒ ආයතනයේ අකාර්යක්ෂමතාවයට බලපාන්න පුළුවන්. මේ වගේ හේතු කාරණා රැසක් නිසා වෙළඳැන්වීම් තුළදී උවත් ස්ත්‍රී පුරුෂ භේදය මත පදනම් වෙලා රැකියාවන් විභේදනය කරලා ඒක ප්‍රචාරණය කිරීම පිළිබඳව ධනාත්මක ආකල්පයක් තමයි මෙම අධ්‍යයනය සඳහා සහභාගී වෙච්ච ගොඩක් සිසුන් දරපු ආකල්පය උනේ. පරීක්ෂණ සොයා ගැනීම සහ නිගමන ගැන කතා කරනකොට මම මූලික වශයෙන්ම නිගමනය කරනවා වෙළඳැන්වීම් වලින් නිරූපණය කරන වෘත්තීමය ඒකාකෘති සහ පෞල් සංස්ථාව සම්බන්ධ ඒකාකෘති ගැන කතා කරනකොට බොහොමයක් විශ්වවිද්‍යාල සිසුන් අතර ආකල්පන වශයෙන් දැඩි ගැටණයක් පවතිනවා කියලා අවබෝධ වුණා. ඒ වගේම වෙළඳැන්වීම් තුළදී උවත් විශ්වවිද්‍යාල සිසුන් අතරද ස්ත්‍රී පුරුෂ භේදය මත පදනම් වෙච්ච ශ්‍රම විභජනය කියන සාධක ඔවුන්ගේ වෘත්තීමය සහ පෞල් සංස්ථාව තුළ තීරණ ගැනීමට ගොඩක් බලපාලා තියෙනවා කියලා නිගමනය කරන්න පුළුවන්. ඒ වගේම බලය පදනම් කොටගත් චාර්යාව, සමා චිත්ත වේගයේ හැසිරීම සහ ආකල්පමය වශයෙන් වෙනස්කම් සිදු වෙන්නටත් මේ වෙළඳැන්වීම් වලින් නිරූපණය කරන විවිධ ඒකාකෘති ගොඩක් බලපෑම් කරලා තියෙනවා කියලා නිගමනය කරන්න පුළුවන්. නිර්දේශ ගැන කතා කරනකොට සංස්කෘතිය පිළිබඳ ඍණාත්මක ඒකාකෘති ප්‍රවර්ධනය වීම වළක්වා ගන්නට රජය විසින් මාධ්‍ය වාරණයන් පනවන්න ඕනේ. ඒ වගේම ධනාත්මක ප්‍රතිපෝෂණයන් සපයන වෙළඳැන්වීම් නිෂ්පාදනය කිරීමට වෙළඳැන්වීම් නිර්මාණකරුවන් මෙහෙයවන්න ඕනේ. ඒ වගේම ස්ත්‍රී පුරුෂ සමාජභාවයේ විෂමතාවයේ ප්‍රවර්ධනය වන අන්දමින් ඒකාකෘතිකයට ලක්වන වෘත්ති නිරූපණය නොකරන්නට ඕනේ. ඒ වගේම හිතකර ස්ත්‍රී පුරුෂ සමාජභාවයේ ඒකාකෘති ගැන වෙළඳැන්වීම් නිර්මාණකරුවන්ව දැනුවත් කරලා ඔවුන්ගේ ආකල්ප සංවර්ධනය කිරීම අරමුණු කොටගත් වැඩසටහන් සකස් කිරීමටත් මම මෙහිදී නිර්දේශ කරනවා. ඒ අනුව මගේ ඉදිරිපත් කිරීම මෙතනින් නිමාවටපත් වෙනවා. අසා සිටි ඔබ සැමට ස්තුතියි. හරි ස්තුතියි සචිනී. දැන් අපේ ඊළඟ ඉදිරිපත් කරන්න නියමිත වෙලා තියෙන්නේ AIK ජයසිංහ මහත්මිය රජරට විශ්වවිද්‍යාලයෙන්. ඉතින් එයා තාම මේකත් එක්ක අපි ලොගින් වෙලා නැති නිසා මම ඊළඟට 4 වෙනි ඉදිරිපත් කිරීම සඳහා යොමු වීමට කැමතියි. ඔයගොල්ලන්ට විශේෂයෙන් යමක් කියන්න ඕනේ මේ ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන්. මේ ඉදිරිපත් කිරීම සිදු කරන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. ඉතින් අපි ඒකට අපි කාරණක සම්බන්ධෙමු. ඊට පස්සේ අපිට පුළුවන් මේ සම්බන්ධයෙන් සම්පූර්ණ සාකච්ඡාව කරන්න. So the next presentation is the next one is going to be presented by Mr. Pasdevan
from University of Colombo. He's going to talk about social and cultural impact and portrayal of caste in Tamil-speaking Hindu society, an analysis based on the Tamil film of Pariyerum Perumal, right? Which is going to be an interesting presentation. I kindly invite you, Mr. Vasudevan, to do your presentation. Thank you. Thank you so much, everyone. Can you hear me, sir? Yes, I can hear you. Okay, thank you, sir. So I'm Nataraja Vasudevan. Now I'm going to present my research presentation. Its title is Social and Culture Impact and Social and Culture Impacting Portrayal of Caste in Tamil-speaking Hindu Society, a study based on the Tamil film of Pariyerum Perumal, 2019. So in the introduction, the cinema is the biggest influence in modern world. So it's many other people are influencing books and newspaper, but cinema is the most influence in modern world. Especially in Indian cinema, it's influence with every countries and everyone. So in the Tamil society, they have a lot of problems, but caste is playing important role in their life. Caste isn't anywhere. So in their burn and die, it's true in the gaps, they have a caste. So in the caste, they have a lot of several problems in Tamil speaking society. It's in India or Sri Lanka. There is the influence in everywhere. Caste based on the discrimination. It's not on the problem. It's a social functioning. It's a function. It's a basic function in the Tamil society. So this film is going to be talk about the what are the problems and how it's the caste is discriminating in the Tamil speaking society. So my research objective is to identify the real social and culture implementers of caste in Tamil speaking society and to analyze the science in Pariyerum Perumal movie. How do its science help to the storytelling process? So this is my methodology. So it's a primary data is a films, scenes and dialogues in the simple. And the research method is a case study method. And results is presenting through the semiotic theory analyzing process. It's talking about the dressing senses and their dialogues and the photography and the screenplay. So this is my literature review. So according to the Talit, it's a Bharati film in 2020 in Indian film. So they are also speaking in the how the caste is impacting Tamil Nadu, especially in Tamil Nadu. It's a National Commission also scheduled in the caste in 2015 report also. So and another one is the 1992 is a film we call Devar Mahan. It's a society called Deva and the Talit. Deva are the high society people, high caste people. In the Talit is the low caste people. How the Deva Mahan film is talking about the how the discrimination happen in the film in the society. So these two are my literature review. And this is the small description of the movie. So directed by the Mari Selvaraj and right by the Mari Selvaraj. So the production is a Ranjit. So it's a Karthi is playing the major role. He's a hero, and his name is called Pariyan in the film. And also Ananthi is called as a Joe. He is a heroine, and Yogi Babu is a Ananthi is a comedian. So music by the Santosh Narayan and production company is the Neelam Production. And also it's a distributor, Laika Film, Laika, and this is the releasing date, 2019, September 2018. So the results and discussion is the important part in this discussion. So it's the name of the science. So the Pariyerum Perumal, BABL, is a hero's name and is a position, is trying to get the low degree in the college of education. So he's a Pariyan Kol, is a god of Oz. It's Karthi is playing that no, is the Pariyerum Perumal, is the meaning of that god of Oz. So the young Talit who's being aimed to the pressuring low and is a weapon to against the discrimination. So the people thinking is a Talit is killing in the honor of killing. So he is thinking
we need to, the discrimination I want to avoid, I need to study. I need to get the low degree. Then only I can help to the people. And a character called Karupi. Karupi is belong to the Parian dogs. Is a very color is black, and also society thinking black is ugly is representing by the Dalit people. So truly, it's black is not ugly. It's a some of it's a protecting color. So it's another thing is the Karupi. Karupi, the dog, is a female. In the village, they are going to be killed. The dog in the film, they are going to kill the dog. In unwritten rule in that the community woman did the woman or man did the anything is wrong. It's a caste-based problem. The woman will be going to be died. So this also the film is in hidden place. They are saying, and also dress code in the song called Nanya, Who I Am. Its song there is a very color of bloom. The song is a celebration of the death of my mythology and the spreading of the blue revolution in the path toward the social justice and the equality. And also they are dress songs Vanakkam Vangamu. It's also the people are thinking about this is very dirty. So they are calling the Dalit people in the College of Dalit people. The students are following the community and removed from the village, but they are trying to fight with them. And also costume of Parian father is a street artist in the street drama, is a male, but is dancing like a woman or female. His costume and everything will be a female. But in these cases, it's just an artist, but people thinking they are wearing the like women, so they are discriminating them. So Dalit people are like that. They are untouchable people. And also dialogue. This dialogue is a very important thing. They are very impressed with the law college giving the admission to the Pariyan Perumal. Is the I will be Pariyan Perumal said I will be become a doctor. The principal and everyone, the high caste people said it's a law college. You cannot be a doctor. You can be an advocate. But Pariyan replaced. I don't mean I did not mean the doctor who treat with the injection, but it's mean that I want to become a Dr. Ambedkar. Ambedkar is a very, very educated person, is against to the caste and everything. So it's a doctorate in the law section. So another one is the low caste people are struggling with the survival of their daily routine also. In the scene, the Pariyan Perumal said, so sorry, grandpa, we will not going to be finding hunt here after. The whole man said, not that. We will be back one day. I will tolerate anything for our people. Pariyan say, what now? You want us to study. Tell me what to study. The old man say, it's a law. Scene in the 45 and 15 minutes scene. So in this case, the dialogue explains they are discriminating in every sections, but we cannot fight with the education is the best weapon to the avoiding the discrimination. So it's a very important part in there. So Pariyan is a hero, Joe is a heroine, but Joe invited to his brother function. In that case, the dispose is urine home to the Pariyan face, and also they said, uncle, how do you treat? He became to our home and sit equal from us. Leave me, I will kill him with my own hand, said by the higher class people. It's Joe's brother. They are not treated equally. It's just a function. But the low class people, how is coming to our function? It's very bad thing. So we need to kill him. That's why happening in the Hindu society.
It's majoring in the Tamil society. They also the honor killing is called honor killing. So it's happening in that scene also. And also the Nanya song also. So it's speaking about the honor killing. The Dalit people, they did anything is wrong. They come to their house in high class houses, they killed. So they said it's a proud day. The high class have a proud. It's a honor killing, they say. And also the villain is an old man, is killing to the low class people. He said clean God. It's a Kulasami ki naanga sayra or netikada. So he said that much of radical and rude persons are in their high class people. So it's very discriminating in this. So it's a photography or screenplay. So you can see in the Parian is here, the principal also here. The small principal, the nearby is a Dr. Ambedkar. It's executing the principal also the low class. It's a Dalit. We need to study the people in the past. They also hit me. They discriminate me. But I studied well. Now I am the principal. So everyone is respecting me. So you want to study. The Dr. Ambedkar also said this thing. They also face the discrimination, but he studied well. Now he's a very respectful person in world. And also another photo I added in here. So you can see the behind the screen. So there is a background artwork is a wall. It's displaying an inner feeling of Parian, like scoping the biting, snake holding the gun, and the animal protect from the reaching by the boy or girl. It's happening in that. It's happening in the caste system. So it's another quotation in here. Red has many meanings. Youth can make it more meaningful. This quotation is said by the Sheikh. So it's youth can make the world. Youth can change the world. Caste is just a thought. So youth can avoid the thought. So it's saying here also. So it's a last scene composition in the simple of crafts. For the example, Parians choose to sit in front of the row in the college because of last bench is an allied boys challenge. Because of last bench in the college also, last bench is separate from the Dalit people. In the first bench is separate for the high class people. But the co-education is government education. In there also, the problem is happening in caste-based system. So Parian is challenging them. So you cannot do, because of this co-education, we have, all of you have the human rights, we have the equal rights. So I will sit in front of the class. So in front of the bench. So it will be the last part. So my conclusion is very simple. You can see in this photo. So in this photo, we have two glasses. In the glass, we have black teas. Everything is finished, but we have a little bit of tea. It's happening in here also. The caste system also completely demolished, but little bit of caste thought and system is remembering, is still here. So youth and the people think we are equal. We do not want to discriminate other people. Then only peace and reconciliations in everything will be happen. So Hindu society now also is changing, but still the caste system, caste hierarchy is still have. So youth, we can change the world, and youth, we can get the good world for our generation. So this is my reference. You can see here.
Okay, thank you everyone. Do you have any question? Please give. Thank you very much, Vasudevan. This panel was chaired by Dr. Jagat Bandara Patirage. Dr. Patirage is a senior lecturer in sociology at the Department of Sociology, Faculty of Arts. Thank you very much, Dr. Patirage, for chairing the session today. We hope that all of you had a very insightful session. Now you can join Q&A session. Dr. Patirage, it's up to you. මෙම පැනලේ මූලිකත්වය දැරුවේ ආචාර්ය ජගත් බණ්ඩාර පතිරගේ ආචාර්ය ජගත් බණ්ඩාර පතිරගේ කොළඹ විශ්වවිද්‍යාලයේ ශාස්ත්‍ර පීඨයේ සමාජ විද්‍යා අධ්‍යනාංශයේ සමාජ විද්‍යාව පිළිබඳ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරයෙක්. ඉතින් ඔබට මේ අවස්ථාවේ අපගේ ප්‍රශ්න Q&A session එක සමගින් join වෙන්න පුළුවන්. ඉතින් ආචාර්ය පතිරගේ ඔබට මම ආරාධනා කරනවා Q&A session එක ඉදිරියට කරගෙන යන්න. බොහොම ස්තුතියි හිරුනි. දැන් අපි ප්‍රධාන ඉදිරිපත් කිරීම ටික අවසන්. අද ප්‍රධාන ඉදිරිපත් කිරීම 4ක් මේ පැනලයට සම්බන්ධ වෙලා තිබුණා. නමුත් ඒකෙන් 3ක් පමණයි ඉදිරිපත් කරුණේ. මොකද යම්කිසි හේතුවක් නිසා එක් ඉදිරිපත් කිරීමක් සිද්ධ වුණේ නැහැ. ඒ අදාළ ඉදිරිපත් කරන්න නියමිත පුද්ගලයා ආවේ නැහැ මෙතනට. ඉතින් කොහොම හරි මම හිතනවා මේ පැනල් එක ඉතාම ඉන්ටරෙස්ටිං ඉතාම රසවත් ප්‍රසන්ටේෂන්ස් 3ක් ඉදිරිපත් කරා. මට මූලිකවම අවස්ථාව දෙන්නේ ප්‍රසන්ටේෂන්ස් 3 ගැන සාකච්ඡාවක් කරන්න. මම ඒ මූලික යම්කිසි ආකාරයකින් සංක්ෂිප්ත කරන ගමන් ඉදිරිපත් කිරීම ඇතුලේ මම සූදානම් මගේ ප්‍රශ්න ඒ හැම සංක්ෂිප්ත කිරීමක් ඇතුළේම ඉදිරිපත් කරන්නට ඔබට ඊට පස්සේ වෙලාව තියෙනවා ඒ අදාළ ප්‍රශ්නය සඳහා පිළිතුරු යම්කිසි ආකාරයකින් ගොඩනගා ගන්නට. ඊට පස්සේ අපිට මම ඉදිරිපත් කරපු අනුපිළිවෙලට ප්‍රශ්න වලට අපිට සාකච්ඡාව ගොඩනගා ගන්න පුළුවන්. ඉන් අනතුරු අපිට පුළුවන් මේකට සහභාගී වෙලා ඉන්න අනිත් අයටත් Tamante යම්කිසි ආකාරයක ගැටලුවක් තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් තමන්ගේ ගැටලුව ඉදිරිපත් කරන්න තමන්ගේ අත ඔසවලා. හරි, අපි පළවෙනි ඉදිරිපත් කිරීමට ගියොත් එහෙම මේ සචින්ත තිලකසේන. එයාගේ ඉදිරිපත් කිරීමේදී මූලිකවම උත්සාහ කරේ සාකච්ඡා කරන්නට විශ්වවිද්‍යාල ශිෂ්‍ය ප්‍රජාවගේ මිලදී ගැනීම සහ හැසිරීම සම්බන්ධයෙන් කොහොමද රූපවාහිනී වෙළඳ දැන්වීම බලපෑමක් කරන්න කියලා. ඉතින් මේ අධ්‍යයනය අය ප්‍රකාශ කරපු ආකාරයටම විචාරාත්මක න්‍යායන් පදනම් කරගෙන ක්‍රිටිකල් තින්කින් තියරි පදනම් කරගෙන තමයි තමන්ගේ අධ්‍යයනය ගොඩනගලා තියෙන්නේ. විශේෂයෙන්ම කොහොමද විශ්වවිද්‍යාල ශිෂ්‍යයින්ගේ මනෝභාවයන් තේරුම් ගන්නේ, මනෝභාවයන්ට කොහොමද වෙළඳ දැන්වීම ප්‍රචාරණය බලපාන්නේ කියන එක. එහිදී වූ සාකච්ඡා කරා සමාජ පන්තිය, සමාජ තත්ත්වය ප්‍රධාන සංරචකයන් බවට පත් වෙනවා, මේ කොන්දේසි බවට පත් වෙනවා මේ පුද්ගලයන්ගේ විශේෂයෙන්ම විශ්වවිද්‍යාල ශිෂ්‍යයින්ගේ මිලදී ගැනීමේ ශක්‍යතාවය එහෙම නැත්නම් චර්යාව පිළිබඳව තීරණය කිරීමේදී ඒ වගේම ඇගේ ඉදිරිපත් කිරීමේදී එක්තරා තැනක සඳහන් කරා කොහොම නමුත් අධ්‍යාපනය කියන එක සමහර තැන්වලදී තීරණාත්මක බලපෑමක් වෙන්නේ නැහැ. විශේෂයෙන්ම පාරිභෝජන භාණ්ඩ මිලදී ගැනීමේදී සහ ඒවැය තියෙන අනිතු බලපෑම් එහෙම නැත්නම් අයහපත් බලපෑම් පිළිබඳව සොයා බැලීමට මේ උත්සාහ ගැනීමේදී ඒ සම්බන්ධයෙන් කිසිදු අධ්‍යාපනික කාරණේ බලපාන්නේ නැහැ කියන එකයි සාකච්ඡා කරා. ඉතින් මට අචිනට තියෙන ප්‍රධාන ප්‍රශ්න දෙකක් මෙතෙන්දී යොමු කරන්න. එකක් තමයි මේ ඇයගේ පර්යේෂණ ඉදිරිපත් කිරීමේදී මට දැනෙච්ච දෙයක් තමයි මේ යම්කිසි ආකාරයකින් එකෙන් ගම්ම්‍ය වුණා. ඇය අපිට හැඟ වෙනවා වගේ අදහසක් මේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයින් වෙනුවෙන් මේ වෙළඳ දැන්වීම නිර්මාණය කරාද කියන සැක සංකාව. ඉතින් මට අහන්න කැමතියි මේ මොකද මේ වෙළඳ දැන්වීම කියන එක නිර්මාණය කරලා තිබුණේ නිර්මාණය කරන්නේ විශේෂයෙන් රූපවාහිනී වෙළඳ දැන්වීම සමස්ත ග්‍රාහක පිරිස ඉලක්ක කරගෙන. එතකොට අපිට පුළුවන් ද යම්කිසි ආකාරයකින් සාධාරණීකරණය කරන්න එක්තරා විදිහකින් මේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයින්ට පමණක් වෙන්න වූ වෙළඳ දැන්වීම නිර්මාණය කරුණාද කියන එක මම දන්නේ නැහැ. එහෙම නැත්නම් ඒගොල්ලන් ඉලක්ක කරනවාද කියන මේ අදහස ගන්න. මොකද අය පෙන්නපු වෙළඳ දැන්වීම බහුතරයක් ඒවා විශ්වවිද්‍යාල ශිෂ්‍යයින් පමණක් නෙවෙයි සමස්ත තාරුණ්‍ය ඉලක්ක කරගත්ත වෙළඳ දැන්වීම. දෙවෙනි ප්‍රශ්නේ තමයි මට අයට අහන්න තියෙන්නේ. දැන් අය ප්‍රකාශ කරා හෝකයිමගේ අදහස්, මැක්ස් හෝකයිමගේ අදහස් ක්‍රිටිකල් තින්කින් මේ පර්ස්පෙක්ටිව් එකෙන්, ඒ කියන්නේ විචාරාත්මක ගුරුකුලයෙන් යන හෝකයිමගේ අදහස් අය භාවිතා කරයි කියලා. මම කැමතියි පොඩ්ඩක් දැනගන්නට ඔබගෙන් කොහොමද මේ හෝකයිමගේ අදහස් ඔබ පාවිච්චි කරේ තමන්ගේ දත්ත විශ්ලේෂණය සහ අර්ථකථන ක්‍රියාවලිය තුලදී. ඊළඟට දෙවෙනි ඉදිරිපත් කිරීම කරා සචිනී රාජපක්ෂ
thank you සචිනි presentation එකටත්. සචිනගේ ඉදිරිපත් කිරීමේදී මූලිකවම අවධානය ගත්තේ කොහොමද වෙළඳ ප්‍රචාරණය කියන එක ස්ත්‍රී පුරුෂ සමාජභාවය වැනි කොන්දේසි තීරණය කිරීම සඳහා ඒ අදහස් බලපාන්නේ කියන එක. එතකොට සචිනිත් මෙතනත් සචිනිත් මේ පෙරදින විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයන් 24 දෙනෙක් පදනම් කරගෙන තමයි තමන්ගේ අධ්‍යාපනය ඉදිරිපත් කරේ. එයාගේ ඉදිරිපත් කිරීම තුළ එයා සාකච්ඡා කළා වෙළඳ කියන එක කොහොමද මේ විශේෂයෙන් සඳහන් කරා මේ ශිෂ්‍යයන්ගේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරන්න යම්කිසි ආකාරයකට ඉම්ප්‍රූව් කරන්න බලපෑමක් කරලා තියෙනවා කියලා. ඒ වගේම මේ වෙළඳ ප්‍රචාරණය කියන එක විශේෂයෙන්ම රූපවාහිනී වෙළඳ කියන එක මේ power එහෙම නැත්නම් බලය සමාජය සහ මේ සමාජ චිත්ත වේගයන් ගොඩනැගීම කරේ. ඒවා පදනම් කරගෙන කොහොමද පුද්ගලයන්ට බලපෑම කරන්න කියන එක පුද්ගලයන්ගේ ආකල්ප ගොඩනගන්න. ඉතින් මට සචිනගෙන් අහන්න තියෙන ප්‍රශ්නය තමයි මේ දැන් ඇයගේ ඉදිරිපත් කිරීමේදී එක්තැනක සාකච්ඡා කරනවා මේ හුඟක් වෙලාවට මේ ෆැෂන් එහෙම නැත්නම් විලාසිතාවන් අනුගමනය කිරීමේදී ශිෂ්‍යයන් නූතන සහ මේ සාම්ප්‍රදායික කියන ආකාර දෙකෙන්ම මේ විලාසිතාවන් අනුගමනය කරන්න පෙළඹුණයි කියන කාරණේ දැන් මේකයි අවධාරණය කරන නිසා මම අහන්න කැමතියි අයගෙන් මේ ඇයි ඔබ හිතන්නේ මේ සාම්ප්‍රදායිකත්වය සහ නූතනත්වය කියන කාරණා දෙකම මිශ්‍ර වුණයි කියන එක අවධාරණය කළ යුතු වන්නේ. ඇයි එහෙම ඒක විශේෂ හේතුවක් තියෙනවද? ඒකට විශේෂ හේතුවක් තියෙනවා නම් ඇයි එහෙම ළමයි මේ සාම්ප්‍රදායික සහ කියන්නේ මේ ට්‍රැඩිෂන් ඇන්ඩ් මොඩර්නිටි කියන එක සංකල්ප තත්වයන් දෙකක්නේ. එතකොට ඒ සෝෂල් කන්ඩිෂන්ස් දෙකක්. එතකොට මේ දෙකේම විලාසිතා කොහොමද ඒගොල්ලෝ අනුවර්තනය කරගන්නේ Tamanගේ විලාසිතා මේ භාවිතය සඳහා. ඊළඟට හතරවෙනි ප්‍රසන්ටේෂන් එක ඇවිල්ලා නඩරාජ් පස්දේවන්ගේ ප්‍රසන්ටේෂන් එකක්. ඒකත් ඉතාම ඉන්ටරෙස්ටිං ප්‍රසන්ටේෂන් එකක්. thank you නඩරාජ්. ඉතින් ඔහුගේ ප්‍රසන්ටේෂන් එකේදී ඔහු ඇත්තටම උත්සාහ කරේ සාකච්ඡා කරන්න මේ කුලය කියන සංකල්පය. right? අපි දන්නවා කුලය කියලා කියන්නේ සමාජ සංස්කෘතික ගොඩනැගීමක්. මේ එතකොට මේ කුලය කියන මේ සාධකය සංකල්පය කොහොමද චිත්‍රපටයේ ඇතුලේ ප්‍රකාශයටපත් උනේ කියලා පරයුම් පෙරුමල් කියන 2018 තිරගත වෙච්ච චිත්‍රපටිය පදනම් කරගෙන නඩරාජ් පස්දේවන් තමන්ගේ ඉදිරිපත් කිරීම කරන්නේ. ඉතින් මෙතෙන්දී ඔහු උත්සාහ කරනවා මේක ඉදිරිපත් පෙන්වලා දෙන්න කොහොමද මේ ඊටාම උද්දච්ච අදහස් උසස් කුලවල තියෙන උද්දච්ච අදහස් කොහොමද පහළ පන්තික කුල පීඩාවටපත් ජනතාව මාජිනලයිස් කරන්නේ එහෙම නැත්නම් ආන්තීකරණය කරන්නේ බලපෑව කියන එක. රයිට්. එතකොට මෙතෙන්දී ඔහු විශේෂයෙන්ම මේ පාවිච්චි කරනවා සෙමියොටික් තියරිස්. ඒ කියන්නේ සංඥාර්ථ වේදයේ පිළිබඳ අදහස් කොහොමද මේ මේ චිත්‍රපටයේ ඇතුලේ ඉදිරිපත් උනේ කියලා. So if I brief it in English, Pasdevan's presentation was focused on the idea of socio-cultural factors and portrayal of the caste in Tamil-speaking Hindu society. And based on the film Parayam Perumal, which was screened in 2018, Present attempted to discuss how arrogance and attitudes of upper class towards a lower caste marginalized community. An objective of this study was to explore how the real social and cultural implication of caste in Hindu separating society. By using semiotic theories, Present attempted to deconstruct the meaning embedded into the dialogue, symbols, and colors in the film, and to demystify the misconception of caste. Now, Pasdevan, I would like to raise one question. As we know, everyone know that the caste is a kind of concept that we cannot be generalized, right? Particularly when we discuss about the idea of caste, there is a significant difference between the caste system in India and even in Sri Lanka. Even in Sri Lankan context, we know that the caste system in upcountry people and caste system in Jaffna and Eastern Province, the way in which they practice the caste is different. Likewise in India. So if it is the case, then that, and also there's a significant disparity, conceptual difference between the North Indian and South Indian caste system and even Sri Lankan caste system. So now most of the films that we are being watched, will screening in Sri Lanka were produced in India, and hence we can be identified that ideologically it's a kind of a projection of Indian caste ideology. In that context, my question for Pasdevan is to understand how the caste concepts or the images that were produced in based on Indian caste ideology
are being consumed in Sri Lankan film goers, right? I hope that you can give kind Thank of you, sir. reasonable So in the yeah just yeah yeah, let me to finish oh, okay, Vasudevan, okay. right? And we will go to the answering sessions by ordering the questions, right? As I the first, we will give first chance to the presenter, and then you can conclude that with your answer later, right? So now, but the question, if I explain you a little bit, I mean, simplify the questions, as we have been discussing, the caste is two different behavior in the conceptually. There are kind of a significant difference between the Indian caste system and Sri Lankan caste system, right? The films that we are watching in Sri Lanka is mostly produced in India. Hence, the caste ideology of presented in the portrayed in films are the caste ideologies of Indian caste, based on the films based on the Indian caste ideology. But as film viewers or film goers in Sri Lankan context, right? How do we understand this such kind of conceptual caste differences in and localize it into Sri Lankan context? හරි, අපි සරලව ඉතාලම පැහැදිලි කරොත් වස්දේවන්, ඒ කියන්නේ කුලය කියන එක අපිට සාර්වත්‍රීකරණය ජෙනරලයිස් කරන්න බෑ. ඉන්දියාවේ කුල ක්‍රමය සහ ලංකාවේ කුල ක්‍රමය අතර පැහැදිලි වෙනස්කමක් තියෙනවා. දැන් විශේෂයෙන් ගත්තත් ලංකාවේ උඩර මේ යාපනීය කුල ක්‍රමය, ඊළඟට උඩරට කඳුකරේ කුල ක්‍රමය, දැන් මම කතා කරන්නේ මේ දෙමළ ප්‍රජාව අතර, ඊට පස්සේ නැගෙනහිර ප්‍රජාවගේ කුල ක්‍රමය ප්‍රැක්ටිස් කරන අතර වෙනසක් තියෙනවා. ඉන්දියාවෙත් එහෙමයි. උතුර නැගෙනහිර රාජස්ථාන මේ හැම පැත්තකම. එතකොට අපි බලන චිත්‍රපට බොහොමයක් මේ ඉන්දියාවේ නිෂ්පාදිත චිත්‍රපට මේවා එතකොට අනිවාර්යයෙන්ම මේ ඉන්දියාවේ කාස්ට් අයිඩියොලොජි එක, කුල මතවාදය තමයි ඉදිරිපත් කරන්නේ. එතකොට එවැනි තත්ත්වයක් තුළ මෙහෙම සංකල්පීය වශයෙන් වෙනස්කමක් තියෙන තනක කොහොමද ඒ කුලය කියන එක ලංකාවේ චිත්‍රපට රසිකයින් මේ පරිභෝජනයට ගන්න, එහෙම නැත්නම් ඒක තේරුම් ගන්න කියන එක. හරි. ඔය ටික තමයි මට මූලිකව සාකච්ඡා කරන්න තියෙන්නේ. අපි යමු පළවෙනි අචින්ත්‍යගේ ප්‍රශ්නෙට. අචින්ත්‍ය, ඔබට අවස්ථාව. Thank you, sir. දැන් මගේ මාතෘකාව අනුව රූපවාහිනී වෙළඳ දැන්වීම විශ්වවිද්‍යාල සිසුන් පමණක් ඉලක්ක කරගත්ත ඒවා නෙමෙයි. අර සමස්තයක් විදිහට රූපවාහිනී වෙළඳ දැන්වීම හැම ප්‍රේක්ෂකයෙක්වම ඉලක්ක කරගෙන තියෙනවා. හැබැයි උදාහරණයක් විදිහට දැන් රූපලාවන්‍ය නිෂ්පාදන ගමුකෝ. දැන් සාමාන්‍යයෙන් පහුගිය කාලෙදී ගොඩක් අනාවරණය වුණා ලංකාවට ගෙන්වන රූපලාවන්‍ය නිෂ්පාදනවල රසය සංයුතිය වැඩි කියලා. අපේ අර වර්තමානයේ ගොඩක් වෙළඳපොලේ දකින්නට ලැබෙන දේවල් වල රසදිය සංයුතිය වැඩි ලංකාවට ගෙන්වන ඒවා කියලා කිව්වා. එතකොට අර ප්‍රසිද්ධ වෙළඳ නාම වලින් පවා ඒගොල්ලෝ ඉදිරිපත් කරා වැස්ලින් වගේ දේවල්. දැන් විදේශ රටවලට වඩා ලංකාවේ තියෙන අර රසදිය සංයුතිය වැඩි. හැබැයි විශ්වවිද්‍යාල ශිෂ්‍යාවන් මේ ගැන දැනුවත් වෙලා තිබ්බා, නිවුස් වලට අහලා. එහෙම දැනුවත් වෙලා තිබුණා. හැබැයි එයාලා ඒ නිෂ්පාදනයම ආපහු මිලට ගන්න එක නවත්තලා තිබුණ නැහැ. එයාලා දන්නවා මේකේ රස සංයුතිය වැඩි. එතකොට සමහරක් විට මගේ මේක ඇඟට හොඳ නැහැ මේ නිෂ්පාදනය, පස්සේ කාලෙක හැමේ අර්බුදයක් ඇති වෙන්න පුළුවන්. එහෙම කියන්නත් එයාලා දන්නවා. හැබැයි ඒගොල්ලෝ ඒක ගැන ලොකු අවධානයක් යොමු කරන්නේ නැතුව ඒ නිෂ්පාදනය මිලට අරගෙන තිබ්බා. ඒ වගේ දේවල්. ඒ වගේම දැන් අර කිරිපිටි වර්ග දැන් පිටි කරපු එක සාමාන්‍යයෙන් දියර කිරි නෙමෙයි, පිටි සහිත කිරිපිටි වර්ගත් ලංකාවේ තියෙන ඒවා ගොඩක් අපේ ශරීරයට හිත කරයි කියලා අපි දන්නවා. හැබැයි ඒක ලොකු තැකීමක්, ඒක කොච්චර හිත කරුණත් ඒක ලොකු තැකීමක් කරගෙන තිබුණේ නැහැ විශ්වවිද්‍යාල සිසුන්. මගේ නියැදියේ හිටපු අය, නියැදියේ හිටපු අයගෙන් මට සිසුන් දෙන්නෙක් විතර තමයි හම්බුනේ අර සාමාන්‍යයෙන් රසකාරක වගේ දේවල් පාවිච්චි කරන්නේ නැති, මේ කියන්නේ ඒගොල්ලෝ ඒ වගේ සම්පූර්ණයෙන්ම වැළකීලා හිටපු සිසුන් මට දෙන්නෙක් විතර තමයි හම්බුනේ. සමහර අය නම් ගොඩක් අර ටීවී එකේ පෙන්නන රසකාරක අර ශරීරයට හොඳ නැහැ කීකේ දැනත් ඒකේ පෙන්නන නිසා අර කැම් වල දාපුවම රසයි කියලා පෙන්නන නිසා ඒගොල්ලෝ ඒක අරගෙන පාවිච්චි කරපු අය හිටියා. ඒ නිසා අර ඒගොල්ලෝ අර අධ්‍යාපන මට්ටම සාමාන්‍යයෙන් අර විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක් විදිහට තරමක් අර පොඩක් ඉහළ තත්ත්වයක තිබුණත් අර සාමාන්‍ය කෙනෙක්ට වඩා එයාලා ඒ අධ්‍යාපනයකින්දී ලොකු දෙයක් කරගෙන තිබුණේ නැහැ. ඒ වගේම වැළකීලා තමන්ට ගොඩක් හිතකර දේවල් පරිභෝජනයට ගන්න. ඒ නිසා මම හිතනවා අර
වෙළඳ දැන්වීම් වාරණයක් නැතුව ප්‍රචාරණය කරන එකයි ළමයින්ගේ තියෙන නොදැනුවත්කමයි ඒගොල්ලන්ගේ නොසලකිල්ලයි මේ වගේ දේවල් පරිභෝජනය කරන්න ඒගොල්ලෝ යොමු කරනවා කියන එක. එතකොට න්‍යායාත්මක වැදගත්කම න්‍යායාත්මක පසුබිම් විදිහට මම විවේචනාත්මක න්‍යාය දාගත්තා මැක්සෝකයිමගේ. එතකොට මේ විවේචනාත්මක න්‍යායෙන් කියනවා මිනිස්සු ධනවාදය, දේශපාලනය, ආගම, මිත්‍යාව, ගෝලීයකරණය වගේ දේවල් වල හිර වෙලා ඒකේ තාක්ෂණය වගේ දේවල් වල හිර වෙලා ඒකේ අර වහල්ලු වගේ වෙලා ඉන්නවා කියලා. එතකොට මේ තාක්ෂණය, ගෝලීයකරණය වගේ දේවල් මිනිස්සුන්ගේ නිදහස් චින්තනයේ හිර කරලා තියෙනවා කියලා තමයි මේ විවේචනාත්මක චින්තනයෙන් ගොඩක් කියන්නේ. එතකොට විවේචනාත්මක න්‍යාය අරමුණ උනේ ප්‍රබුද්ධත්වයට එක්ක ආපු අගනාකම් තාර්කිකත්වයත් එක්ක රැකගන්න මිනිස්සුන්ට උපකාර කරන එක. දැන් උදාහරණයක් විදිහට වෙළඳ දැන්වීම කියන එක ඍජුවම ගොඩක් අර මූල්‍යමය ප්‍රතිලාභ ලබා ගන්න තමයි ඒගොල්ලෝ ඉදිරිපත් කරන්නේ. ගොඩක් දැන් ටීවී channel ඒගොල්ලෝ ඒවා ප්‍රවර්ධනය කරන්නේ ඒගොල්ලන්ට විශාල මුදලක් ඒ ආයතන වලින් හම්බ වෙනවා. ඒගොල්ලන්ගේ නඩත්තුවට. එතකොට සමහරක් වෙලාවට දැන් ලංකාවේ නම් දැන් රසකාරක වෙළඳ දැන්වීමක් නම් ඒක ලෝකෙ වෙනත් රටවල තහනම් කරලා තියෙනවා. හැබැයි ලංකාවේ තාමත් ප්‍රදර්ශනය වෙනවා. ඒ අර සම්පූර්ණයෙන්ම මූල්‍යමය ප්‍රතිලාභ ලබා ගන්න එක. එතකොට දැන් විවේචනාත්මක න්‍යායට අනුව ලෝකයේ ඇති වෙලා තියෙන මූල්‍යෝපායි තාර්කිකත්වයක්. මූල්‍යෝපායි තාර්කිකත්වයේදී මිනිස්සුන්ට අර තමන්ගේ වටේ තියෙන දේවල් වලට තමන් දකින දේවල් වලට අර්ථාන්විතව විරෝධතාවයක් පළ කරන්න තියෙන අදහස් කියන්නේ අයිතිය ඒගොල්ලෝ අහිමි කිරීමක් සිදු කරලා තියෙනවා. විශේෂයෙන් මේකෙදි දැන් විවේචනාත්මක න්‍යායට අනුව නම් මූල්‍යෝපායි තාර්කිකත්වයේදී අපි අරමුණක් ළඟා කරගන්න කාර්යක්ෂමම ක්‍රමය අපිට පෙන්වලා දෙනවා. දැන් මොකක් හරි දෙයක් ළඟා කරනකොට ඒකට ඉක්මනින් ළඟා කරගන්න පුළුවන් දේ පෙන්වනවා. උදාහරණයක් විදිහට දැන් මට සුදු වෙන්න ඕන නම් වයිට්නින් ක්‍රීම් එකක් ගන්න එක තමයි කාර්යක්ෂමම දේ. ඉතා ඉක්මනින් මට සුදු වෙන්න පුළුවන්. ඒක වෙළඳ දැන්වීමකින් පෙන්වනවා. හැබැයි ඒ ක්‍රීම් එක ගාලා අපිට ඇතිවන අර අතුරු ඵලය මොනවා වේද? මෙයාට මේකෙන් අහිතකර දෙයක් හම්බෙයිද? ප්‍රතිවිපාකයක් හම්බෙයිද? මෙයාගේ සම තිබ්බටත් වඩා නරක වේද? ඒ වගේ අර මනුෂ්‍යයා දිහා මානසිකව හිතා බැලීමක් මේ මූල්‍යෝපායි තාර්කිකත්වයේදී සිද්ධ වෙන්නේ නැහැ විවේචනාත්මක න්‍යායට අනුව. එතකොට වෙළඳ දැන්වීම වල සිද්ධ වෙලා තිබ්බේ ලංකාවේ බහුතරයක් වෙළඳ දැන්වීම වල සිද්ධ වෙලා තිබ්බේ මෙන්න මේ කාරණේ. එතකොට විවේචනාත්මක න්‍යායෙන් කියන්නේ පුද්ගලයා තුළ ප්‍රතිමානාත්මක තාර්කිකත්වයක් ඇති වෙන්න ඕනි කියලා. එතකොට ඒකෙන් මිනිස්සු තුළ භෞතික දියුණුවක් වගේම මානසික දියුණුවක් ඇති වෙලා ඒගොල්ලන්ගේ චින්තනය හා ඉසිරීම් රටාවේ වෙනස්කම් ඇති වෙනවා. එතකොට දැන් මේ විවේචනාත්මක න්‍යායට අනුව රූපවාහිනී වෙළඳ දැන්වීම විශ්වවිද්‍යාල ළමයින්ගේ මිලදී ගැනීමේ හැසිරීම පිළිබඳව ආකල්ප සකස් කිරීම පිළිබඳව අධ්‍යයනය කරන්න ගොඩක් ගැලපෙනවා කියලා මම හිතුවේ. මේ න්‍යායට අනුව විශ්වවිද්‍යාල සිසුනුත් එක එක අවස්ථාවල වෙළඳ දැන්වීම් වල ප්‍රචාරණය වන භාණ්ඩ මිලට ගන්න යොමු වෙනවා. එතකොට මේ වෙළඳ දැන්වීම් මූල්‍යෝපායි තාර්කිකත්වයක් මත තමයි පදනම් වෙලා තියෙන්නේ. එතකොට විශ්වවිද්‍යාල ළමයි එයාලා දැනුවත්ව වගේම එයාලා නොදැනුවත්වත් මේ මූල්‍යෝපායි තාර්කිකත්වයක් මත පදනම් වුණු මේ වෙළඳ දැන්වීම් එයාලගේ ආකල්පවලට කොහොමද බලපෑම් කරන්නේ කියන දේ පිළිබඳව හඳුනා ගන්න මේ විවේචනාත්මක න්‍යාය යොදා ගන්න පුළුවන් කියලා මට හිතුණා සර්. ඒකයි මම මේ න්‍යාය මේ සඳහා යොදාගත්තේ. හරි. බොහොම ස්තුතියි සචින්ත්‍යා. මම ඊළඟට අවස්ථාව දෙනවා මේ සචිනිට කතා කරන්න. ස්තුතියි සර්. සර් මට යොමු කරපු ප්‍රශ්නේ තමයි මේ විශ්වවිද්‍යාල සිසුන් සාම්ප්‍රදායිකත්වය හා නූතනත්වය කියන විලාසිතාවන් කොහොමද අනුවර්තනය කරගන්නේ කියලා. මුලින්ම සාම්ප්‍රදායිකත්වය ගැන කතා කරොත් එහෙම දැන් මේ අධ්‍යයනයෙන් පෙනී ගියපු දෙයක් තමයි ගොඩක් සිසුන් තමන්ගේ සංස්කෘතික උත්සව අවස්ථා සඳහා ඒ කියන්නේ අලුත් අවුරුදු උත්සවය, ආගමික උත්සව වගේ උත්සව සඳහා මේ සාම්ප්‍රදායික ඇඳුම් විලාසිතාවට වැඩි පෙළඹීමක් දක්වනවා කියලා. ඒ කියන්නේ විශාල පෙළඹීමක් දක්වනවා කියලා. නමුත් මේ සඳහා සහභාගී වෙච්ච සමහර මේ අධ්‍යයනය සඳහා සහභාගී වෙච්ච සමහර සිසුන්
සිසුන් මේ සාම්ප්‍රදායිකත්වයෙන් විශාල වශයෙන් බැහැර වෙලා යන අන්දමක් තමයි දක්න ලැබුණේ. මොකද දැන් ලංකාව ගත්තොත් එහෙම ලංකාවේ සමාජයේ ගෝලීයකරණය නවීනත්වය වගේ අංශත් එක්ක මුසු වෙලා ඉදිරියට යන සමාජයක් නිසා වර්තමාන තරුණ පරම්පරාව මේ නවීනත්වයට නැඹුරු බටහිර විලාසිතා අනුකරණය කිරීමට වැඩි නඹුරුවක් දක්වනවා කියලා මෙහිදී පැහැදිලි වෙච්ච කාරණයක්. විශ්වවිද්‍යාල සිසුනුත් මේ නවීනත්වයට නැඹුරු වෙන්න වැඩි ප්‍රියතාවයක් දක්වනවා කියලා මෙහිදී මේ අදිනේ තහවුරු වුණා. ඒ වගේම නවීන විලාසිතා ගැන කතා කරොත් එහෙම ලංකාව කියන්නේ තවමත් සීත්‍රි සංස්කෘතික ඇගයුම් වලට මුල් තැන දෙමින් කටයුතු කරන රටක් නිසා සමාජයක් නිසා කියන්නේ ලංකාවේ සංස්කෘතියට අනන්‍ය වෙච්ච බටහිර පන්නරේ නැඹුරු වුණ ඇඳුම් විලාසිතාවන් අනුකරණය කිරීමට විශ්වවිද්‍යාල සිසුණු පෙළඹීමක් දක්වනවා කියලා ඒවා අනුකරණය කිරීමට පෙළඹීමක් දක්වනවා කියලා මෙහිදී මේ අධ්‍යයනයෙන් මට හඳුනා ගන්න පුළුවන් වුණා. Thank you, Sachini. Mr. Pasdevan. So can I speak in Sinhala? Yeah, sure. Go ahead. Yeah. ඒ කියන්නේ සර් කියපු විදිහට ශ්‍රී ලංකාව සහ ඉන්දියාවේ අතර තියෙන අර දෙමළ සමාජයේ තියෙන කුලය කියන එක සමානයි. ඒ කියන්නේ ඒගොල්ලෝ ඔක්කොම ආවේ බ්‍රාහ්මින්ගේ ඒ ආගම බ්‍රාහ්මින්ගේ මතයේ ඉඳලා තමයි ඒ ටික ආවේ. ඒත් ඒකේ තියෙන ප්‍රශ්නේ ගැඹුරටම දන්නේ නැති එක ශ්‍රී ලංකාවේ මෙච්චර ලොකු ප්‍රශ්නයක් තියෙන එක දන්නේ නැති එක එතන තියෙන ජන කොටසක්. මෙතන ශ්‍රී ලංකාවේ දෙමළ කියන එකට ඒගොල්ලෝ පොඩි ජන කොටසක්. ඒත් ඒකෙන් තියෙනවා ප්‍රශ්න. මිනිමරම ඒක හොන කිලින් කියලා ඒගොල්ලෝ දැනුත් තියෙනවා. හියුමන් රයිට්ස් එකේ ගොඩාක් ප්‍රශ්න ඒ වගේ තියෙනවා. ඉන්දියාවේ සාපේක්ෂව මෙතනත් මේ ප්‍රශ්නේ තියෙනවා. ඒක කඳුරට ගියොත් මේ ප්‍රශ්නේ තියෙනවා. අල්ලපු ගෙදර එක්කෙනෙක් මේ අඩුකුලේ ඉන්න කෙනෙක් ගෙදර ගිහිල්ලා කන්නේ නැතු එකක් තවමත් ඒක තියෙනවා. ගොඩක් ගැඹුරට තියෙනවා. ඒක අර එළියට එච්චර දැනෙන එක ඒක ගොඩක් අඩුවෙන් තියෙනවා. අනිත් එක සර් මේකේ කියනකොට චිත්‍රපටි වල ප්‍රශ්නයක් තියෙනවා. ඉන්දියාවේ නැත්තම් මේ තමිල්නාඩුවේ තියෙන චිත්‍රපටි කර්මාන්තය කියන්නේ එක ලොකු කර්මාන්තයක්. ඒගොල්ලෝ කෝටි ගාණක් ඒගොල්ලෝ කෝටි දැනට මේ මම දන්න විදිහට ඒගොල්ලෝ කෝටි 100කට වැඩියෙන් ඒගොල්ලෝ වියදම් කරනවා. එතකොට ඒගොල්ලන්ට හොඳ චිත්‍රපටි ටිකක් ඒගොල්ලොත් එක්ක එක්ස්පීරියන්ස් තියෙන අය, දැනුම තියෙන අය, තාක්ෂණික පැත්තේ ගොඩක් දැනුම තියෙන අය ඒගොල්ලන්ගේ ළඟ ඉන්නවා. ඒ ශ්‍රී ලංකාවේ ගන්නකොට ශ්‍රී ලංකාවේ ඒක බොහෝ දුරට ඒක අඩුයි. සාමාන්‍යයෙන් නෑ කියලා කියන්න පුළුවන්. මම දන්න විදිහට මේ ගුලේ ගැන ගත්ත චිත්‍රපටි 4ක් වගේ අරන් තිනවා 2018. ඒක තවමත් රිලීස් කරන්න බැරි කමක් තියෙන්නේ ඒගොල්ලන්ට සල්ලි නැති නිසා. අනිත් එක තාක්ෂණයේ විදිහට බලනකොට අපිට තියෙන්නේ ගොඩාක් මේ පිටිපස්සේ ඉන්නවා ශ්‍රී ලංකා දෙමළ ෆිල්ම් ඉන්ඩස්ට්‍රි ගන්නකොට. අනිත් එක මේකේ තියෙන තව ප්‍රශ්නේ ඒගොල්ලන්ට දැනුමක් නැහැ. ප්‍රොෆෙෂනලි කවුරුත් නැහැ. ඒගොල්ලෝ නිකන් අර ෂෝට් ෆිල්ම් ගන්නවා වගේ තමයි චිත්‍රපටි ටිකක් ගන්නෙ. එතකොට ඒක කවුරුත් ඉන්වෙස්ට් කරන්නේ කවුරුත් එන්නේ ඒකින් තියෙන අර ගුණේ චිත්‍රපටියට තියෙන ඕනේ ස්වාරස්‍ය ඒ වගේ ගුණේ ටික නැහැ. ඒකයි මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ. natural acting කියන්නේ එකත් එතන අඩු වෙනවා. ඔව් හරි ප්‍රශ්නයක් දැන් ඔව් ඉන්ඩස්ට්‍රි එක පිළිබඳ ප්‍රශ්න හරි නමුත් මම අහුව මූලික ප්‍රශ්නයක් තමයි දැන් ඔයාට යම් කිසි ආකාරයකින් වක්‍ර උත්තරයක් දුන්නා මම මූලික ප්‍රශ්නය ඇහුවේ ලංකාවේ දෙමළ සමාජය ඇතුළේ කුල ක්‍රමේ නැහැ කියන එකවත් ඒකේ කුල ක්‍රමේ ප්‍රශ්න නැහැ කියන එකවත් නෙවෙයි. හැබැයි අපි දන්නවා මේ දෙකම එක නෙවෙයි. මොකද කුලයේ සංවිධානය වීම කියන කාරණේ ගත්තොත් සමාජ විද්‍යාඥයෝ සහ මානව විද්‍යාඥයෝ දිගින් දිගට පෙන්නලා දීලා තියෙනවා. ඒ කුල සංවිධානය කුල දූරාවලිය ආදී දේවල් දැවැන්ත වෙනස්කම් තියෙනවා. එතකොට ඒ වෙනස්කම් කොහොමද මේක ඇතුලේ වැඩ කරන්න කියන එක. නමුත් ඔයාගේ උත්තර එක්තරා විදිහකින් කිව්වා එක්තරා මේ ප්‍රචණ්ඩ ඔයා ගන්න ඇත්තටම මේ ඒ වෙනස්කම් වලට වැඩිය ඒකේ චිත්‍රපටය ඇතුලෙන් ගොඩනගන මූලික හරයාත්මක වෙනස්කම. ඒ කියන්නේ කොහොමද හරයාත්මක වශයෙන් ගත්තාම කුලය කියන එක කොහොමද පීඩාවට මිනිසුන් පීඩා කරන උපකරණයක් හැටියට ගොඩනගන්නේ කියන එක තමයි පාවිච්චි කරන්නේ කියන එක. හරි. හරි. දැන් තව තියෙන මොනවද කියන්නත් රාජෝ? නෑ සර් දැනට ඒක පොඩ්ඩක් වගේ මේ මාරු වෙලා තියෙනවා. ඉන්දියාවේ කුල ක්‍රමයේ සාපේක්ෂව බලනකොට ශ්‍රී ලංකාවේ කුල ක්‍රමය ඒත් ඒකෙන් පොඩි මේ ඩිස්ක්‍රිමිනේෂන් එක තවමත් මේ ලොකු විදියට නතුව පොඩි මට්ටමේ තියෙනවා. ඒක এডুকেෂන් පර්පස් නිසා ඩිස්ක්‍රිමිනේෂන් කියන එක නැති වෙලා දැන් ක්ලාස් සිස්ටම් එක තමයි ඉදිරියට ඇවිත් තියෙන්නේ. හරි කියපදේ. ඔව් හරි. එතකොට දැන් මම කැමති මේ ඔඩියන්ස් එකට මම අවස්ථාව යොමු කරන්න ඊළඟට ඔබලාට තියෙන ප්‍රශ්න දැන් ඒ අදාළ ඉදිරිපත් කරපු අය සඳහා මේ යෝජනා මේ ඉදිරිපත් කරන්න පුළුවන්. ස්තුතියි.
දැන් ඉදිරිපත් කරපු යටත් තමන්ගේ අනිත් ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. හරි මං හිතන්නේ අපි කාලේ නාස්ති කරන්න අවශ්‍ය නැහැ මේ මොහොතේ මට පේනවා මෙතන කාටවත් එහෙම විශේෂයෙන්ම සාකච්ඡා කරන්න තරම් ඉන්ටරෙස්ටිං එක්කෝ ප්‍රශ්නයක් නැහැ කියන එක. ඒක නිසා මේ සැසිය අවසන් කිරීම සඳහා මම නැවත හිරුනි පවිත්‍රට ආරාධනා කරනවා. මේ ඔබ සියලු දෙනාටම මේ ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් සහ මේක අසා සිටීම සම්බන්ධයෙන් මම ස්තුතිවන්ත වෙනවා. අද දවසේ සහභාගී වුණ ඔබ සියලුම දෙනාට බෙහෙවින්ම ස්තුතියි. ඒ වගේම කොළඹ විශ්වවිද්‍යාලයේ සමාජ විද්‍යා අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය ජගත් බණ්ඩාර පතිරගේ මහතාට අප බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. අපගේ පර්යේෂණ සැසිය සමගින් සම්බන්ධ වීම සම්බන්ධයෙන්. ඒ වගේම ඉදිරිපත් කිරීම සිදු කරපු සියලුම දෙනාටත් පර්යේෂණ සැසිය ඉදිරිපත් කිරීම සඳහා සහභාගී වූ සහාය දක්වපු සියලුම දෙනාටත් ස්තුතිවන්ත වෙමින් මෙම අවස්ථාවේදී පර්යේෂණ සැසියේ session 1 panel C ඉදිරිපත් කිරීම සියල්ල අවසන් කරනවා. අප සියලු දෙනාට සහභාගීත්වයේ සම්බන්ධයෙන් බෙහෙවින්ම